ආයිබෝවන් ඕපැමිලි කිචන් YouTube channel එකට ගොඩක් අතරින් ඔයාලව අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ගෙදෙද්දි පැය ගණන් පිටි යන්නේ නැතුව නීට් කරන්නේ නැතුව කොහොමද රසට ජෑම් බනිස් එකක් ගෙදර තියෙන ෆ්‍රයි පෑන් එකේ හදාගන්නේ කියලා. ඉතින් මගේ මේ වීඩියෝ බලන අලුත් කෙනෙක් නම් ඔයා subscribe කරලා දිගටම මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් බලමු මේක හදන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. ඒකට මම ඉස්සෙල්ලාම සීනි තේ හැඳි එකමාරක් එකතු කරගන්නවා. දැන් ඔයාගාව කිරිපිටි තියෙනවා නම් ඔයාලට පුළුවන් කිරිපිටි තේ හැඳක් එකතු කරගන්න. අත්‍යවශ්‍ය නැහැ. ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි භාගයක් මම එකතු කරගත්තා. ඒ වගේම බටර් තේ හැඳක් මම එකතු කරනවා. ඉතින් බටර් වෙනුවට ඔයාලට පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 8න් එකක් විතර මම එකතු කරගන්නවා. අපි දැන් මේ ටික හොඳට මෙන්න මේ විදිහට කවලම් කරගමු. ඊට පස්සේ අපිට පුළුවන් සාමාන්‍ය ඇල් වතුර එකතු කරලා මේක ටිකක් අනා ගන්න. මෙතනදි වතුර ටික ටික ඒගොල්ලෝ එකතු කරගන්න ඕනේ. දැන් අපි මේක හොඳට අතින් අනා ගමු. මෙන්න මේ විදිහට පිටිමෝලිය මේ විදිහට අනාගත්තයින් පස්සේ අපිට පුළුවන් විනාඩි 2ක් විතර අතින් හොඳට නීට් කරගන්න. ඔයාලට පේනවා ඇති ගොඩක් තද නැති පිටිමෝලියක් තමයි අපිට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ මට්ටමට පිටිමෝලිය අනා ගන්න. දැන් අපි මේක පියනකින් වහලා විනාඩි 3ක් වගේ පැත්තකින් තියාගමු. මේ විනාඩි 3කට පස්සේ දැන් අපිට පුළුවන් අපේ පිටිමෝලිය සමාන කොටස් 4කට කඩා ගන්න. දැන් අපි ඒක වෙනම බෝල විදියට හදාගමු. ඊට පස්සේ අපිට පුළුවන් පොල් තෙල් ටිකක් ගාගත්ත මතු පිටක මේ අපි හදාගත්ත පිටි බෝලේ මෙන්න මේ විදිහට හොඳට තුනී කරගන්න. මේ විදිහට තුනී කරගත්තයින් පස්සේ අපිට පුළුවන් අපි කැමති ජෑම් වර්ගයක් මේ පිටි එකේ මැදින් තියාගන්න. දැන් අපි ජෑම් ටික හොඳට කවර් වෙන්න මෙන්න මේ විදිහට පිටි ටික උඩින් එකතු කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට එකතු කරගන්න. එකතු කරලා අතින් හොඳට තද කරලා අපි අපහු මේක මෙන්න මේ හැඩයට හදා ගන්න ඕනේ. එහෙම හදාගත්තයින් පස්සේ අපිට පුළුවන් මේක ටිකක් තුනී කරගන්න. ගොඩාක් අත තද කරගන්නේ නැතුව හිමීට අපි මේක තුනී කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් මේ තියෙන මේ විදිහට මම හදාගත්ත පනිස් අතර. දැන් අපිට පුළුවන් ෆ්‍රයි පෑන් එකක් ලිපේ තියලා ඒකේ හොඳට තෙල් ටිකක් ගා ගන්න. දැන් ලිපේ ගින්දර ගොඩාක් අඩු කරලා අපි හදාගත්ත පනිස් ටික මෙන්න මේ විදිහට ෆ්‍රයි පෑන් එකේ තියාගන්න පුළුවන් අපිට. අපි උඩිනුත් හොඳට තෙල් ටිකක් ගා ගමු. විනාඩි 2ක් වගේ යද්දී මේක මෙන්න මේ විදිහට අනිත් පැත්තේ දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක පියනකින් වහලා ටිකක් වෙලා තැම්බෙන්න දෙන්න. මොකද නැත්තම් මැද පිටි අමු වෙන්න පුළුවන්. ඒ නිසා හොඳට තම්බ ගන්න. මේ තියෙන මේ විදිහට අපි හදාගත්ත බනිස් එක. ඉතින් ඇත්තටම හරිම රසයි. හරිම චූටි වෙලාවකදී හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මගේ වීඩියෝ එක නරඹුවාට ගොඩාක් ස්තුතියි. සුබ දවසක් ඔයාලා හැමෝටම.